සියලුම සාමාන්‍ය පෙළ අනුමාන ලබා ගන්න අනිවාර්යෙන් පහළ කමෙන්ට් දාන තැන තියෙන WhatsApp group එකේ link එකට අනිවාර්යයෙන්ම join වෙන්න. සාදරයෙන් පිළිගන්නවා හෂාන් බණ්ඩාර ඔෆිෂියල් YouTube channel එකෙන් අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මං කලින් අරගෙන ආවා බුදු දහමේ අනුමාන පේපර් එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට අරගෙන ආවා සිංහල අනුමාන පේපර් එකක්. ඉතින් මෙන්න මේ තුන්වෙනි වීඩියෝ එක විදියට අරන් එන්නේ බුදු ධර්මය අනිවාර්යෙන් ගෙස් කරලා තියෙන ඔයගොල්ලන්ට කොටසක්. ඉතින් මේකේ තියෙනවා 2016 ඉඳන් 2024 දක්වා ආපු සාමාන්‍ය පෙළ ප්‍රශ්න ටික පාඩම් ටික ඔක්කොම ටික හදලා තියෙනවා. ඒ වගේම අලුතෙන් එකතු කරලා තියෙනවා 2025 එහෙම නැත්නම් මේ අවුරුද්දේ ඔයගොල්ලන්ට එන්න තියෙන අනුමාන මොනවද කියලා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක තමයි මෙන්න මේ වීඩියෝ එක අරගෙන එන්නේ. මතක් කරනවා මෙන්න මෙහෙම දෙයක්. මොකද සියලුම විෂයන් වල අනුමාන මට YouTube එකේ දාන්න වෙන්නේ නෑ. ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් ඒවට සම්බන්ධ වෙන්න. ඒ අනුමාන ටික ඕන නම් අනිවාර්යෙන් පහළ තියෙන කමෙන්ට් දාන තැන තියෙන WhatsApp group එකට සම්බන්ධ වෙන්න. ඒ වගේම මම උගන්වන්නේ ගණිතය විෂය. ඉතින් ගණිතය විෂය සම්බන්ධ 100ක් අනුමාන ඔයගොල්ලන්ට මම හරියටම අරගෙන එන්නම්. ඉතින් ඒවත් ඕන නම් අනිවාර්යෙන් ඒ ගෲප් එකට සම්බන්ධ වෙලා ඉන්න. ඉතින් මේ දාන වීඩියෝ වලට අදාළ සියලුම විස්තර එහෙම නැත්නම් මේ දාන වීඩියෝ වලට අදාළ සියලුම අනුමාන ඔයගොල්ලන්ට ඒ ගෲප් වලිනුත් බලා ගන්න පුළුවන්. හරි එහෙනම් හැමෝටම ජය වේවා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් යාළුවෝ හැමෝටම බලන්න ෂෙයා කරන්න. ෂෙයා කරලා අනිවාර්යෙන් හොඳ ලකුණක් ගන්න.